බෙන්ටෙන් යුනිවර්ස් එකේ ඔයාලා බෙන්ගේ බලොර්ලෝස්ුවෙන් දැකපු ජීවින් වගේම නොදකපු ජීවනුත් ඉන්නවා. ඉතින් අදින්දලා මම වීඩියෝ සීරියසයක් ගේන බලාපොරොත්වෙනවා බෙන්ගේ බලොර්ලෝස්ුවේ ඉන්න ඒත් බෙන් කවමදාකවත් වෙනස් නොවන ජීවින් ගැන. ඉතින් ඔයාලත් බෙන්ටෙන් යුනිවර්ස් එකේ සැරිසරන්න කැමතිනම් අපිත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. මේ ලොවෙන්න එහා. Optimus Prime. කොහොමද ඉතින් මගේ බෙන් ජියෝ සෙට් එකට ඔයාලා 2024 රිලීස් වුණු ට්‍රාන්ස්ෆෝමර්ස් 1 කියන අලුත් ෆිල්ම් එක බලන්න ඇති කියලා හිතනවා. ඒ ෆිල්ම් එක ඔයාලා බලලා නැත්නම් හොයන් බලන්න. සුපිරිම සුපිරි ෆිල්ම් එකක්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ලෝක ප්‍රසිද්ධ ෆික්ෂන් ෆ්‍රැන්චයිස් එකක් වුණ ට්‍රාන්ස්ෆෝමර්ස් ෆ්‍රැන්චයිස් එකේ ට්‍රාන්ස්ෆෝමර්ස් ඇනිමේටඩ් විශ්වය පාදක කරගෙන බල ඔර්ලෝසේ ජීවියෙක් විදියට නිර්මාණය වුණ ඩෙසිමස් ප්‍රයිම් ගැන. ට්‍රාන්ස්ෆෝමර්ස් සහ බෙන්ටෙන් ෆ්‍රැන්චයිස් දෙකේම ෆෑන්ස්ලට නම් මේක විශේෂ වීඩියෝ එකක් වෙයි. මෙතනදී මං කතා කරන ජීවියා කතාවේදී දකින්න බැරි වුණ ජීවියෙක්. ඒ නිසා මෙයා නන් කැනොන් සහ අන්ඔෆිෂියල් ජීවියෙක් විදියටයි හඳුන්වන්නේ. ඒත් සයිබර්ට්‍රෝනියන් ජීවියෙක් බල ඔර්ලෝසේ හිටියොත් කොයි වගේ වේවිද කියන අදහස උඩයි මෙයාව නිර්මාණය කරලා තියෙන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඩෙසිමස් ප්‍රයිම් කියන්නේ අපි හැමෝම දන්න සයිබර්ට්‍රෝන් ග්‍රහලෝකයේ සයිබර්ට්‍රෝනියන් ජීවියෙකුගේ CNN සාම්පල් එකකින් නිර්මාණය වුණ බල ඔර්ලෝසුවේ ජීවියෙක්. CNN එහෙම නැතිනම් සයිබර් නියුක්ලෙයික් ඇසිඩ් කියන සයිබර්ට්‍රෝනියන්ලගේ ශරීරයේ තියෙන ජානවලට කියන විශේෂ නම. හරියට බල ඔර්ලෝසුවේ අනිත් ජීවින්ට තියෙන DNA වගේ. ඒ වගේම මෙයාව නිර්මාණය කරපු ඩෙරික් ජේ වෙයිට් කියන විදිහට මේ ජීවියා බෙන් ප්‍රයිම්ගේ විශ්වයට ආවේනික ජීවියෙක්ලු. ඒ කියන්නේ අනිත් විශ්යන් වල මේ ජීවියා නෑ. බල ඔර්ලෝසුවේ ක්ලොක්වර්ක් ඇටොමික්ස් වගේ රොබොටික් ටයිප් ජීවීන් ඉන්න නිසා සයිබර්ට්‍රෝනියන් DNA එක ගන්න එක බල ඔර්ලෝසුවට අමාරු වැඩක් නෙමෙයි. බලයන් සහ හැකියාවන් ගැන බැලුවොත් මේ ඩෙසිමස්ට අනිත් සයිබර්ට්‍රෝනියන්ලා වගේම තමන්ගේ ශරීරය ඕල්ටර්නේට් මෝඩ් එකට ට්‍රාන්ස්ෆෝර්ම් කරගන්න පුළුවන්. ඉතින් මේ ඕල්ටර්නේට් මෝඩ් එක කියන්නේ සයිබර්ට්‍රෝනියන්ලා තමන්ගේ ඇත්ත හියුමනොයිඩ් ස්වරූපය වහගන්න පාවිච්චි කරන නන් හියුමනොයිඩ් ෆෝම් එක. උදාහරණයක් විදිහට වාහන සත්තු උපකරණ වගේ. ඉතින් මෙයාගේ ඕල්ටර්නේට් මෝඩ් එක ගොඩබිම් වාහනයක් විදිහටයි තියෙන්නේ. මේ ෆෝම් එකේදී ඩෙසිමස්ට රහසිගතව ඉන්න සහ ඉක්මනින් තැනකින් තැනකට ගමන් කරන්න හැකියාව ලැබෙනවා. ඒ වගේම මෙයාට වෙන වාහනය ස්කෑන් කරලා තමන්ගේ ස්වරූපය සහ පෙනුම වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔය රූපේ තියෙන පෙනුම විතරක්ම නෙමේ වෙන පෙනුම්වලිනුත් මෙයාට ඉන්න පුළුවන්. ඊට අමතරව මේ ජීවියට එනර්ජි මේලි වෙපන් හදාගන්න පුළුවන්ලු. ඔය ඔප්ටිමස් බම්බල්බී එහෙම තමන්ගේ අත්වලින් හදාගන්න එනර්ජි කැනොන්ස් වගේ තුවක්කු මෙයාටත් හදාගන්න පුළුවන්. ඒ වගේම මෙයාට වැඩිදියුණු කරපු ශක්තියක් වේගයක් සහ හොඳ දරාගැනීමේ හැකියාවක් තියෙනවා කියලායි සඳහන් වෙන්නේ. අවසාන වශයෙන් මෙයාට හුස්ම ගන්න අවශ්‍ය නැති නිසා ඩෙසිමස්ට වතුරයට සහ අභ්‍යවකාශයේ නොනිසී ඉන්න පුළුවන්ලු. දුර්වලතා ගැන බැලුවොත් මේ ඩෙසිමස් සයිබර්ට්‍රෝනියන් කෙනෙක් නිසා මෙයා අන්නැචරල් ඕබර් ප්‍රෙඩටර්ස්ලා උන යුනික්‍රෝන් සහ ප්‍රයිමේක්‍රෝන් වගේ අයට වල්නරබල්. මේ ජීවියව බූතස්ලට පාලනය කරන්න පුළුවන්ලු. ඒ වගේම මෙයාට තියෙන ලොකුම අවදානම තමයි අපායන් සහයක ජීවින්ට මෙයාගේ ශරීරය කෑලි කරලා දාන්න පුළුවන්ලු. මෙයා කියන විශේෂ කරුණු දිහා බැලුවොත් ඩෙසිමස් ප්‍රයිම්ගේ නම නිර්මාණය වෙලා තියෙන්නේ ඩෙසිමස් සහ ප්‍රයිම් කියන වචන දෙක එකතු වෙලයි. ඩෙසිමස් කියන්නේ ඩෙසිමල් එහෙමත් නැතිනම් දසවන කියන එකයි. ප්‍රයිම් කියන්නේ විවිධ ට්‍රාන්ස්ෆෝමර්ස් කන්ටිනියස්වලදී පාවිච්චි කරපු රෑන්ක් එකක්. මූලික වශයෙන් අපි හැමෝම දන්න ඔටෝබොට් නායක ඔප්ටිමස් ප්‍රයිම් මේක පාවිච්චි කරනවා. ට්‍රාන්ස්ෆෝමර්ස් වීඩියෝ සීරීසයක් ගැන අපි කතා කරොත් අපි කතා කරමු මේ ප්‍රයිම් කියන වචනය ගැන. ඉතින් එක ගැන මම මෙතනදී ලොකුට කතා කරන්න යන්නේ නැහැ. ඒලියන් ඉසෙඩ් වගේම ඩෙසිමස් ප්‍රයිම්ගේ ආර්ට්වර්ක් එකක් ඩෙරික් ජේ වෙයිට් නිර්මාණය කරන්නේ 2020 දී ඩයිමෝච් එක්ක තිබුණු ලයිව් ස්ට්‍රීම් එකකදී. ඒ වගේම ඩෙරික් මාටි ඉසන්බර්ග් සහ අනිත් අය එක්ක ට්‍රාන්ස්ෆෝමර්ස් ඇනිමේටඩ් කතාවේ එකට වැඩ කරලා තියෙනවා. ඔයාලා නිකන් ඒක බැලුවොත් ඔයාලට දකින්න පුළුවන් ඔනිවර්ස් ආර්ට් ස්ටයිල් එක සමාන ආර්ට් ස්ටයිල් එකක්. ඒකට හේතුව තමයි මේක. ඒ වගේම ඩෙසිමස්ගේ රොබර්ට් මෝඩ් එක නිර්මාණය කරලා තියෙන්නේ ඔම්නිවර්ස් එකේ ඔටෝ මූවිස් එපිසෝඩ් එකේදී අප්ග්‍රේඩ් කෙවින්ගේ කාර් එකත් එක්ක මර්ජ් වෙලා හදපු රොබෝව රිකාලා කරලයි.
ඩෙසිමස්ගේ වෙහිකල් මෝඩ් එක නිර්මාණය කරලා තියන්නේ ට්‍රන්ස්ෆෝර්මර්ස් ඇනිමේටඩ් එකේ විවිධ එපිසෝඩ්වල තිබුණු බැක්ග්‍රවුන්ඩ් කාර් එකක් රිකලර් කරලා. ටෙඩිට්ට අනුව මෙයා ඇත්තටම නැචරල් ලයිෆ් ෆෝර්ම් එකක් නොවන නිසා ඩෙසිමස්ට ස්වභාවික විලෝපිකයෙක් නෑ. අවසාන වශයෙන් ට්‍රන්ස්ෆෝර්මර්ස් ෆ්‍රැන්චයිස් එක ඇතුළේ වෙක්ටර් ප්‍රයිම් කෙටියෙන් කිව්වොත් මෙයා ට්‍රන්ස්ෆෝර්මර්ස් ෆ්‍රැන්චයිස් එකේ ඉන්න ඉන්ටර් ඩිමෙන්ෂනල් ට්‍රැවලර් කෙනෙක්. අනුමාන කරන විදිහට මැල්ගස් විෂයන් යම් කාලයකදී බෙන්ටෙන් යුනිවර්ස් එකත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවලු. ඒ නිසා තමයි කයිබර්ගේ යානය ඇතුලේ ලොක්ඩවුන්ගේ කොක්ක ග්‍රිම්ලොක්ගේ ෆ්ලෙමින් සෝඩ් එක තිබුණේ. ට්‍රන්ස්ෆෝර්මර්ස් ෆ්‍රැන්චයිස් එක ඇතුලේ තියෙනවා යුනිවර්සල් ස්ට්‍රීම් කියලා එකක්. ඒක ඇතුලේ තියෙනවා යුනිවර්සල් ක්ලස්ටර්ස්. හරියට මල්ටිවර්ස් එක වගේ. ඒ වගේම එකක් තමයි මැල්ගස් කියන්නේ. මේ විශ්වයේ තමා ට්‍රන්ස්ෆෝර්මර්ස් ඇනිමේටඩ් සීරීස් එක සිද්ධ වෙන්නේ. ඔව්. අපි දන්න ලයිව් ඇක්ෂන් ට්‍රන්ස්ෆෝර්මර්ස් චිත්‍රපටි වෙන යුනිවර්සල් ක්ලස්ටර්ස් මේ අතර තියෙනවා. ඒකේ නම තමයි ටයිටන්. ඔයාලට මෙයා ගැන තියෙන ප්‍රශ්න යටින් කමෙන්ට් කරන් යන්න. ඉතින් මේ වීඩියෝ එකත් හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න යන්න. බෙන්ගේ නොදුරු ජීවීන් වීඩියෝ සීරීස් එකේ දෙවෙනි ජීවියා විදියට අද මං කතා කරන්න යන්නේ මීලි මවුත් කියන ජීවියා ගැන. එහෙනම් අපි බලමු මීලි මවුත් කියන බෙන්ගේ මේ ජීවියා කවුද කියලා. අද මං කතා කරන්න බලාපොරොත්තු වෙන කෙනාට නම් කටවල් ගොඩක් තියෙනවා. මෙයාගේ නම මීලි මව්. මෙයාව නිර්මාණය කරන්නේ මැට් රේන් සහ ටොම් පර්කින්ස් විසින්. මුලින්ම මේ මීලි මව්ගේ ජීවී විශේෂය සහ මව් ග්‍රහලෝකය ගැන කතා කළොත් ගොඩක් නන් කැනොන් ඒලියන්ස්ලා වගේම මෙයා අයිති වෙන ජීවී විශේෂය හෝ මව් ග්‍රහලෝකය ගැන සඳහනක් නෑ. මේකට හේතුව මෙයාව මැට් රේන් නිර්මාණය කරන්නේ විහිළුවකට වගේ. ඒ වගේම මෙයාව ඩිසයින් කරන්නේ කතාව ඉවර වෙලා හුඟ කාලෙකට පස්සේ. මේක අනිත් නම් කැනොන් ජීවින්ටත් පොදු කාරණාවක්. එතනින් එහාට මෙයාගේ පෙනුම ගත්තොත් මෙයා ටිකක් උස. ඒ වගේම කෙට්ටු සුදු පාට ජීවියෙක්. මෙයා ඇඳගෙන ඉන්නේ කළු සහ සුදු පාට යුනිෆෝම් එකක්. ඒ වගේම මෙයාගේ දකුණු අතේ ඇඟිලි 8කොත් වම් අතේ ඇඟිලි 7කොත් පිහිටලා තියෙනවා. මෙයාගේ මූණේ තියෙන එකේ විශේෂත්වයක් තමයි මෙයාට කටවල් 4ක් පිහිටලා තියෙන එක. ඒ වගේම මෙයාට රතු පාට ඇස් දෙකක් සහ ඒවා උඩ තියෙන ඇහි බෙමි අං දෙකක් විදිහට නිර්මාණය වෙලා තියෙනවා. මේ මීලි මවුත්ගේ බලයන් සහ හැකියා ගැන කතා කළොත් ටොම් පාකින්ස්ට අනුව මේ ජීවියට මූලිකවම එයාගේ කටහඬින් මනසවල් පාලනය කරන්න හැකියාව තියෙනවා කියලයි සඳහන් වෙන්නේ. ඒ වගේම මම කිව්වනේ මෙයාට කටවල් 4ක් තියෙනවා කියලා. ඒ කටවල් 4ට තියෙන්නේ එකිනෙකට වෙනස් ස්වරවල් වල කටහඬවල්ලු. ඒ කටවල් 4ට එකපාර කතා කරන්නත් හැකියාවක් තියෙනවා කියලයි සඳහන් වෙන්නේ. ඉතින් මේ හැකියාව එක්ක බැලුවොත් සුපිරි ජීවියෙක් විදිහට අපිට මේ ජීවියව හඳුන්වන්න පුළුවන්. ටොම් පර්කින්ස් කියන විදිහට මේ ජීවියා ලොකු බොරුකාරයෙක්ලු. අමතර කරුණු විදිහට බැලුවොත් මීලි මවුත් කියන නම හැදිලා තියෙන්නේ මීලි මවුත් කියන වචනේ. ඒකේ තේරුම අවංකව හෝ කෙලින් කතා කරන්න බය වෙන එකයි. මේ ජීවියා ගැන මැට් රේන්ට අදහස ඇවිත් තියෙන්නේ 2013 ඔම්නිවර්ස් කතා මාලාව අතරතුරේදී. ඒත් මෙයාව ටොම් පර්කින්ස් ඩිසයින් කරන්නේ 2021 දී. ඒ වගේම මැට්ට අනුව මෙයාව බෙන්ට අන්ලොක් කරලා තියෙන්නේ ඩිස්ට්‍රොයි ඕල් ඒලියන්ස් ඉවෙන්ට් එකෙන් පස්සේ. ඒත් මෙයාව බෙන් අනිත් ජීවීන් අතරින් බලය අඩු අන්ඩර් පවර්ඩ් ජීවියෙක් විදිහට සලකපු ජීවියෙක්ලු. කොහොම හරි මේ මීලි මවුත් කතාව අවසන් වුණාට පස්සේ නිර්මාණය කරපු කෙනෙක් සහ කතාවේ දැකපු නැති ජීවියෙක් නිසා මේ ජීවියව නන් කැනොන් අන්ඔෆීෂියල් ජීවියෙක් විදිහටයි සලකන්නේ. ඔන්න ඔය තොරතුරු තමයි මේ ජීවියා ගැන කියන්න තියෙන්නේ. ඔයාලා මොකද හිතන්නේ මීලි මවුත් ගැන? අපිට කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. සුබ දවසක් යාළුවනේ. ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ බෙන්ගේ තවත් නොදුරු ජීවියෙක් වන ෆංගයි ගැන. ඉතින් මුල්ම පාරට ඔයත් ලොවෙන්න හා YouTube channel එකට එකතු වුණ කෙනෙක් නම් subscribe button එක ඔබලා bell icon එක click කරලා යන්න අමතක කරන්න එපා. ඉතින් දිගටම අපිත් එක්ක රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු කවුද මේ ෆංගයි කියන්නේ කියලා. මේ ජීවියාගේ මව් ග්‍රහලෝකයේ වෙන්නේ ෆ්ලෝස් වර්ඩන්ස් කියන ග්‍රහලෝකයයි. වයිල්ඩ් වයින්ගේ මව් ග්‍රහලෝකය මේකයි. ඒත් මෙයා අයිති ජීවී විශේෂය ගැන සඳහනක් නැහැ. පෙනුම ගැන බැලුවොත් මෙයා කෙටි කකුල් තියෙන මිනිස් 7ක් වගේ පෙනුමක් ගත්ත ජීවියෙක්. මෙයාගේ ඔළුවේ සහ උරහිස් වල මෂ්රූම් කැප්ස් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔළුවේ තියෙන මෂ්රූම් කැප් එකේ තමයි මෙයාගේ කහ පාට ඇස් දෙක පීඩලා තියෙන්නේ.
මෙයාගේ අත් දෙකේ සිදුරු දෙක ගානේ පිහිටලා තියෙනවා සහ මෙයා ඇඳන් ඉන්නේ කළු සහ සුදු ෂෝට් එකක්. ටෝමස් පර්කින්ස් කියන විදිහට මෙයා අඩි 5ක් විතර උස ජීවියෙක්ලු. බලයන් සහ හැකියාවන් ගැන බැලුවොත් ෆංගයිට පුළුවන් මෙයාගේ අත්වල තියෙන සිදුරු වලින් සිනා වායුව නිපදවන්න. පර්කින්ස් කියන විදිහට මේ බීජාණු අනිත් ජීවි විශේෂ වලට වෙනස් විදිහට බලපාන්න පුළුවන්ලු. ඒත් ඒවා මාරාන්තික වෙන්නේ නම් නෑ කියලයි එයා කියන්නේ. වෙනත් කරුණු විදිහට ගත්තොත් මේ ජීවයාගේ නම නිර්මාණය වෙලා තියෙන්නේ ෆංගි සහ ෆංගයි කියන වචන දෙක එකතු වෙලයි. ඔයත් දන්නවා ෆංගි කියන්නේ දිලීර විශේෂයක්නේ. එතකොට ෆංගයි කියන එකෙන් එයාගේ අර සිනාවායුව නිපදවන හැකියාව ගැන ඉඟියක් දෙනවා. ටෝමස් පර්කින්ස් මේ ජීවයව නිර්මාණය කරන්නේ 2020. ඒ වගේම එයාගේ අදහස මෙයා කතාවේ හිටියන ග්‍රෙග් සිප්ස් කතාවේ කෙවින්ට හඬ කවන්නේ මෙයා ෆංගයිට හඬ කවයි කියලා. ඩෙරික් ජේ වෙයිට් කියන විදිහට ගුට්රොට්ට හැකියාවක් නෑලු ෆංගයිගේ මේ ලයින් ස්පෝස් නිර්මාණය කරන්න. හේතුව එයා වැඩ කරන්නේ රසායනික වායු එක්ක වීමයි. ඔන්න ඔය දේවල් තමයි මේ ෆංගයි ගැන කියන්න තියෙන්නේ. අද කතා කරන්න යන කෙනා XLR8 ෆාස්ට් ට්‍රැක් වගේ වේගවත් ජීවේ. නම වෙන්නේ ස්කිඩ් මාක්ස්. මෙයාව නිර්මාණය කරන්නේ මැට් පේන් සහ ටෝමස් පර්කින්ස් විසින්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. මේ ජීවියා අයිති වෙන ජීවී විශේෂය හෝ මව් ග්‍රහලෝකය ගැන සඳහනක් නැහැ. මෙයා පෙනුමෙන් අඩි 7ක් විතර උස නන් ඕගනික් ජීවෙක් සහ මෙයාගේ ශරීරයෙන් කළු සහ සුදු පාටකින් යුක්ත වුණ බයෝමෙකැනිකල් සෙන්ටෝර් කෙනෙක්. සෙන්ටෝර් කියන්නේ අශ්ව මිනිස්සුන්ට අර කඳින් භාගයක් මිනිහෙක් අනිත් භාගයේ අශ්ව එකක් තියෙන්නේ අන්න එයාලා. හැබැයි මෙයා රොබෝ කෙනෙක්. දුවන්න ලේසි වෙන්න මෙයාගේ කකුල්වල කෙළවරවල් වල නිර්මාණය වෙලා තියෙන්නේ රෝද වලින්. ඒ වගේම මෙයාට කහපාට ඇස් දෙකක් සහ දිග සුදු පාට වලිගයක් තියෙනවා අපිට දකින්න පුළුවන්. ස්කිඩ් මාක්ස්ගේ බලයන් සහ හැකියාවන් ගැන බැලුවොත් ටෝමස් පර්කින්ස්ට අනුව නම් මේ ජීවියා ප්‍රධාන වශයෙන් XLR8ට සමානව හැබැයි වෙනස් විදිහට වේගෙන් දුවන්න පුළුවන් හැකියාවක් තියෙනවලු. ඒ වගේම මැට් පේන් කියන විදිහට මෙයාව බෙන් බලය අඩු අන්ඩර් පවර්ඩ් ජීවියෙක් විදිහට සලකනවලු. ඒත් ඩිරෙක්ට් ජේ වෙයින්ට අනුව නම් මේ ස්කිඩ් මාක්ස් භෞතිකව ෆාස්ට් ට්‍රැක්ට වඩා වේගෙන් දුවන්න පුළුවන් ජීවියෙක් කියලායි සඳහන් කරන්නේ. ස්කිඩ් මාක්ස්ගේ දුර්වලතා බැලුවොත් ටෝමස් පර්කින්ස් කියන විදිහට මේ ජීවියා XLR8ට වඩා භෞතික වේගෙන් අඩු ජීවියෙක්. මේ ජීවියා ගැන වෙනත් කරුණු බැලුවොත් මෙයාගේ නම ඒ කියන්නේ ස්කිඩ් මාක්ස් කියන නම හැදිලා තියෙන්නේ ස්කිඩ් මාක් කියන නම භාවිතා කරලා. වාහනවල රෝදවලින් පාරවල් වල සටහන් වෙන සලකුණු වලටයි ඒ නම පාවිච්චි කරන්නේ. මැට් පේන් කියන විදිහට මෙයාව බෙන්ට අන්ලොක් වෙලා තියෙන්නේ බෙන්ට් ඇන්ඩ් ඩිස්ට්‍රොයි ඕල් ඒලියන්ස් චිත්‍රපටයෙන් පස්සේ ඔෆ් ස්ක්‍රීන් වලදීලු. ඒ වගේම මැට් මේ ස්කිඩ් මාක්ස් ගැන අදහස ඇවිත් තියෙන්නේ 2013 වසරේ ඔම්නිවස් සීරියස් එක අතරතුරේදී. ස්කිඩ් මාක්ස්ව ටෝමස් පර්කින් විසින් අඳින්නේ 2021 පෙබරවාරි 20. ඒ ඩුවෙන් මැක්ඩුෆ්ගේ උපන්දිනය වෙනුවෙන්. අවසාන වශයෙන් ඩිරෙක්ට් මෙයාව අන්ඔෆිෂියල් ජීවෙක් විදිහට සැලකුවත් එයා විශ්වාස කරනවා ස්කිඩ් මාක්ස්ගේ DNA බල ඔරලෝසුවේ ඇත්තටම තියෙනවා කියලා. ඔන්න ඔය දේවල් තමා ස්කිඩ් මාක්ස් ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් මෙයා ගැන ඔයාලට තියෙන ප්‍රශ්න යටින් කමෙන්ට් කරන් යමු. ඉතින් මම මීට කලින් නන් කැනෝ නේලියස්ලා ගැන වීඩියෝ සීරීස් එකක් කරා ඔයාලට මතක ඇති. ඉතින් ඇත්තටම මේ නන් කැනෝ නේලියස්ලා කියන්නේ බල ඔරලෝසුවේ නොදුටු ජීවින්නේ. හැබැයි මේ නන් කැනවුන් ඒලියන්ස්ලා අන්ඔෆිෂියල් ජීවීන්. එතකොට මෙයාලව නිර්මාණය කරලා තියෙන්නේ එක්ක වෙළඳ දැන්වීම් වලට හරි ගේම් වලට හරි එහෙමත් නැත්නම් ලයිව් ස්ට්‍රීම් වලට හරි. ඉතින් මේගොල්ලෝ ගැන දැනගන්න තියෙන කරුණු ඉතා සීමිතයි. හොඳයි. එහෙනම් අපි දැන් බලමු කවුද මේ ඒලියනිසෙට් කියන්නේ කියලා. මේ ඒලියනිසෙට් කියන්නේ පෙන්ගුයින් කෙනෙක්ගේ පෙනුමක් තියෙන ජීවියෙක්. මෙයා අයිති විශේෂය හෝ ග්‍රහලෝකය ගැන සඳහනක් නැහැ. ඒත් මෙයාගේ විශේෂයේ ජීවීන් අපේ ඔම්නිවර්ස් එකේදී දැක්කා. එහෙම කෙනෙක් තමයි ඒලියන් සී කියන්නේ. මෙයාගේ බලයන් සහ හැකියාවන් ගැන බැලුවොත් මෙයාට පෘථිවියේ ඉන්න පෙන්ගුයින්ලට සමානව පිහිනන්න හැකියාව තියෙනවා සහ පිහිනීමේ වේගය වැඩි කර ගන්නත් මේ ජීවියට හැකියාව තියෙනවා. ඒ වගේම මෙයාට තමන්ගේ බඩ පොළොවේ තියලා ලිස්සලා යන්න පුළුවන්ලු. මෙයාගේ අත්තටු කෙළවරවල් නිර්මාණය වෙලා තියෙන්නේ ගොඩක් තියුණු ලේසර් පිළිවෙලින් කියලයි තවදුරටත් සඳහන් වෙන්නේ. මේ ජීවියා නිර්මාණය කරලා තියෙන්නේ ඔම්නිවර්ස් ආර්ට් ඩිරෙක්ටර් කෙනෙක් වුණ ඩෙරික් ජේ වෙයිට් විසින්. ඒ කතාව ඉවර වෙලා වසර ගානකට පස්සේ 2020 වසරේදී ඩයිමර්ඩ්ස් සමග පවත්වපු
ලයිව් ස්ට්‍රීම් එකකදී. මේ ආට්ටක් එක යා නිර්මාණය කරලා තියෙන්නේ මම අර උඩ කියපු ඒලියන් ජීව රිකල කරලයි. ඩෙරික්ට අනුව මෙයා මේ ජීවි අපේ නිර්මාණය කරන්නේ ASKFM යුස කෙනෙක්ගේ ඉල්ලීමක් මත කියලයි සඳහන් වෙන්නේ. ඒ වගේම මෙයා කතාවිදි පෙන්නුවක් මෙයාට ජෝන් ලිවිට්ස් විසින් හඬකැවීම් සිදු කරයි කියලයි ඩෙරික්ගේ අදහස. ඔන්න ඔය කරුණු ටික තමයි මේ එලියන් නිසට් ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලා මොකද හිතන්නේ? ඉතින් ගොඩ කාලයකට පස්සේනේ මම වීඩියෝ එකක් කරේ. ඔයාලගේ අදහසුත් කමෙන්ට් කරන්න.